ඒතර මේ මොහොත ගත්තාම අපි දන්නවා රටේ දේශපාලනය අර්බුදයෙන් අර්බුදයට යමින් යම්කිසි ආකාරයකට ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධයෙන් ගත්තොත් අඳුරෙන් අඳුරට ගමන් කරමින් තිබෙන මොහොතක්. එතකොට එක පැත්තකින් රනිල් වික්‍රමසිංහ අනුප්‍රාර්ථික ජනාධිපතිවරයා රාජපක්ෂ කල්ලියේ සෙවන සහ ඔවුන්ට ආරක්ෂාව සපයමින් මේ සිදු කරන ක්‍රියාදාමය තුළ අපිට පේනවා එක පැත්තකින් රටේ ප්‍රජාතන්ත්‍රවාදය බරපතල ලෙස විනාශමුකට අද දමමින් තියෙනවා. අර 1950 ගණන් වල පැරණි රාජ්‍ය රහස් පනත, පොලිස් ආඥා පනත වගේ දේවල් පාවිච්චි කරමින් ප්‍රජාතන්ත්‍රවාදය උල්ලංඝනය කිරීමේ උත්සාහයන් නිරන්තරයෙන් ගනිමින් ඉන්නවා. කාන්තාවන් දෙදෙනෙකුට පාරේ තමුන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය උල්ලංඝනය කරන තමුන්ගේ හිතවත් පොලිස් ලොක්කන් ගැත්තන් පාවිච්චි කරගනිමින් පොලිසිය මෙහෙයවමින් ප්‍රජාතන්ත්‍රවාදය වෙනසීම සඳහා වෙච්ච උත්සාහයක් ගනිමින් ඉන්න. ඒතර මේක අපි දිගින් දිගටම කිව්වා මේක මේ රනිල් වික්‍රමසිංහගේ රාජපක්ෂ කල්ලියේ පොදු ජන පෙරමුණු ආණ්ඩුවේ නොහැකියාවේ ප්‍රශ්නයක්. ඒ නිසා තමයි අපි කිව්වේ මේ අසමත්කමේ ප්‍රකාශනයක්. රටේ ආර්ථිකය අනිකුත් සමාජීය ප්‍රශ්න වලට පිළිතුරු හොයාගන්න බැරි කමේ ප්‍රකාශනයක්. ඒ නිසා තමයි අපි කිව්වේ මේ කවට රනිල්ගේ නිවට මර්ධනය දිග කාලයකට යන්න පුළුවන් කමක් නැහැ. මේකට එරෙහි ජනතා නැගිටීම ඉතා ඉක්මනින්ම සිදුවීමට නියමිතයි. ඒකේ ලක්ෂණ හැම අතින්ම අපිට පේන්න පටන් අරන් තියෙනවා. එතකොට දැන් එක පැත්තකින් IMF වට්ටෝරුවට අනුව ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ වට්ටෝරුවට අනුව සකස් කරපු අයවක් ඉදිරිපත් කරලා තියෙන තත්වයක්. මුළු ආර්ථිකයේ බර සම්පූර්ණයෙන්ම පොදු මහ ජනතාව මතට හෙළලා තියෙන තත්වයක්. ඒ තත්වෙ මැද්දේ තමයි අද අපි මේ වර්තමාන දේශපාලන මොහොත ගත කරමින් සිටින්නේ. ඒතකොට එක පැත්තකින් වැඩ කරන පන්ති විතරක් නෙවෙයි රාජ්‍ය සේවකයා, පෞද්ගලික සේවකයා, ඒ වගේම එදිනෙදා රැකියා ක්ෂේත්‍රයේ විවිධ රැකියාවල නියුතු අවිධිමත් ආර්ථික කටයුතු වල නියැදෙන ජනතාව විතරක් නෙවෙයි අද වෙනකොට සුළු ව්‍යාපාරිකයන් දක්වා 50 100 150 වැනි ප්‍රමාණවලින් සේවකයන් යොදවගෙන කටයුතු කරපු සුළු ව්‍යාපාර දක්වා අද වෙනකොට බරපතල අර්බුදයට ගමන් කරමින් තියෙනවා. ඒ නිසාම විශේෂ බුද්ධි ගලණයක් සිදු වෙමින් පවතින පිටරටවල් වලට විශේෂයෙන් කපැත්තකින් මව්වරුන්ට පිටරට වහල් සේවයට යෑම සඳහා දරුවන්ගේ වයස අවුරුදු 1කමාර දක්වා අඩු කරලා තියෙනවා. දරුවෙකුට කලින් තිබුණේ මේ නීතිය අවුරුදු 5ක් කියලා. දැන් අවුරුදු 1කමාරක් වයස පිරුණු දරුවන් දාලා යන්න පුළුවන් තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. නිසා අපිට පේනවා මේ ආර්ථික අර්බුදයට පිළියම් හොයන්න. එක පැත්තකින් විදේශ වහල් සේවය උනන්දු කරන ගම, අනිත් පැත්තෙන් රටේ ඉන්න බුද්ධිමත් ඒ වගේම යම්කිසි නිපුණතාවයක් සහිත සියලු දෙනාටම විදේශ ගතවන්න බල කරලා තියෙන තත්ත්වයක්. නිසා ආර්ථිකයේ අර්බුදයට මේගොල්ලන්ට පිළියම් නැහැ. නිසා අවසානයේදී අපිට පේන දේ තමයි ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ වට්ටෝරුවට අනුව පොදු මහ ජනතාවට සාතිශය බහුතර ජනතාවකට පීඩනය ගෙන ආර්ථිකයේ බර ගෙන දෙමින් ඊට අනුව කටයුතු කරන්න යන ආර්ථික සැලැස්මක්. ඒතර මෙයා දිගටම කියනවා මේ විවෘත ආර්ථිකය හරියට ක්‍රියාත්මක කරේ නැහැ. ඉතින් අපි දන්න තරමින් පහුගිය දශක 4මාර කාලයක් තුළ මේ විවෘත ආර්ථිකය මේ රනිල්ගේ මාමා වෙච්ච JR ගෙනාපු විවෘත ආර්ථික ප්‍රතිපත්තියම තමයි මේගොල්ලෝ මේ අවුරුදු 45 පුරාම මේ පාලක පක්ෂ සජාතික පක්ෂ පොදු ජන පෙරමුණ ආණ්ඩුව අනිකුත් සියලුම දේශපාලන කණ්ඩායම් විසින් පහුගිය කාලේ අනුගමනය කරේ. නිසා රට මෙතරම් බරපතල අගාධයකට ඇදලා දැමීමට මේ සියලු දෙනාම වගකිය යුතුයි. නිසා මේ ආර්ථික ප්‍රතිපත්තිය වගකිය යුතුයි. නැවතත් එම ආර්ථික ප්‍රතිපත්තියම නැවත සැරයක් උත්කර්ෂයට නම් වෙමින් ඉදිරිපත් කරපු අයවැයක් සහ ආර්ථික වැඩපිළිවෙලක්. එතකොට මහ බැංකු අධිපතිවරයාගේ ඔහුගේ ආර්ථික විද්‍යා පෙළ පොත්වලට අනුවත් මේ පාරේ යමින් තියෙන නිසා අපිට පේනවා මේකට විසඳුම් එන තත්වයක් නැහැ. ඒතර මෙවැනි තත්වයක් ඇතුලේ තමයි මේකට විසඳුම් නැති වෙනකොට මේ ප්‍රජාතන්ත්‍රවාදී හවුසි කිරීමේ දේශපාලන ක්‍රියාදාමයක් පටන් ගන්න තියෙන ඉතාම බරපතල ලෙස. ඒතර දැන් මේකෙදී සියලු දෙනාම ඉල්ලනවා දැන් මේකට තියෙන එකම උත්තරේ මේ මැතිවරණයක් පැවැත්වීම. අපිට ඇහෙනවා දේශපාලන වේදිකාවලින් පාර්ලිමේන්තුවෙන් විවිධ දේශපාලන පක්ෂ නායකයෝ මේගොල්ලෝ අද ඉදිරිපත් කරන එක කාරණයක් තමයි මැතිවරණය. ඒතර මැතිවරණයකින් මේ ප්‍රශ්න සියල්ල විසඳෙනවා කියලා. නමුත් අපි දන්නවා මේ පහුගිය කාලය පුරාවට විවිධ ආණ්ඩු වලට සහාය දුන් කණ්ඩායම් ඒවත් එක්ක සභාගත වෙච්ච පිරිස්
පාර්ලිමේන්තුවේ සිට මේවට විවිධාකාරයේ උදව් කරපු පිරිස් මේගොල්ලෝ ගෙන ගෙයිපු ආර්ථික ප්‍රතිපත්තියක විනාශකාරී අත්දැකීමකට අපි මුහුණ දෙන්නේ විනාශකාරී ඛේදවාචකයට අපි මුහුණ දෙමින් ඉන්නේ. ඒ නිසා මේක සම්බන්ධ ව්‍යුහාත්මක වෙනස්කම් ප්‍රතිපත්තිමය වෙනස්කම් අවශ්‍ය දැනෙන ගුණාත්මක ප්‍රතිසංස්කරණ ගන්නේ නැතුව අපි හිතනවා මේ රටේ තියෙන ආර්ථික හෝ අනිකුත් සමාජීය දේශපාලන ප්‍රජාතාන්ත්‍රික ප්‍රශ්න වලට උත්තර හොයන්න හම්බෙන්නේ නැහැ. නිසා එකවරම හදිසියේ මැතිවරණයක් පැවැත්වූ පමණින් මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි හිතනවා මේ මතුවලා තියෙන මේ ජනතා මත හෙළලා තියෙන මේ දැවැන්ත පීඩනට එරෙහි විරෝධය ජනතාවත් එක්ක එකතු වෙලා ජනතාවට වඩා සහනදායී ආර්ථික ජීවිතයක් ගෙවන්න පුළුවන් තත්වයකට ප්‍රජාතන්ත්‍රවාදී වටපිටාව නිර්මාණය කර ගැනීම සඳහා වෙච්ච අරගලයේ මගහැරලා ඒ සියල්ලටම පිළිතුර මැතිවරණයකින් ලබා දෙනවා වාගේ තැනකින් මැතිවරණය සඳහා කෑකෝ ගැහිමින් විතර ප්‍රශ්නයට විසඳුමක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අපි දන්නවා මැතිවරණයක් පැවැත්වීම අවශ්‍යයි. මොකද මේ තියෙන ආණ්ඩුවට මේ හොරපාරෙන් ජනාධිපති වෙච්ච රනිල් වික්‍රමසිංහට ජනමතයක් නැහැ. නිසා ඊට පැහැදිලි අපිට මැතිවරණයක් තියන්න ඕන. හැබැයි මේ මැතිවරණයක් තියෙනවා නම් මොකක්ද සිද්ධ වෙන්න ඕන කියන කාරණය තමයි අපේ අද දවසේ මාධ්‍ය සාකච්ඡාවේ මූලික අරමුණ. එකක් තමයි අපි හිතනවා මැතිවරණයක් තියෙනවා නම් ඉතා නිශ්චිතවම ජනතාවාදී ව්‍යවස්ථාවක් සඳහා වූ ජනමත විචාරණයකුත් මේ මැතිවරණයක් එක්ක ඒකාබද්ධ කරමින් පැවැත්විය යුතුයි කියන එක අපේ නිශ්චිත යෝජනාව. ඒ කියන්නේ මැතිවරණයක් පවත්වන්න සිදු වෙනවා. මොකද එක පැත්තෙන් අපි දන්නවා දැන් මැතිවරණයකට මේ පාලක කණ්ඩායම් කැමති නැහැ. විශේෂයෙන් රනිල් වික්‍රමසිංහ එකට ලෑස්ති නැහැ. ඒ වගේම පොදු ජන පෙරමුණු ආණ්ඩුව මහ මැතිවරණයකට කැමති නැහැ. ඒ නිසා ඔවුන් පුළුවන් තරම් මැතිවරණේ කල් දාන්න උත්සාහ කරන අපි දැක්ක පහුගිය දවස්වල පළාත් පාලන ඡන්දය සීමා නිර්ණය සම්බන්ධ යෝජනා පාවිච්චි කරමින් පළාත් පාලන ඡන්දය කල් දැමීමේ උත්සාහයක් තිබුණා. ඒ සම්බන්ධ යම්කිසි දේශපාලන පක්ෂවල යම් ඒකාබද්ධතාවයකුත් ඒකට තිබුණා ඊට එරෙහිව. නමුත් අපිට තේරෙනවා ඒ නිසා මෙවුන්ට මේ ජනමතයක් නැති නිසා වර්තමාන පාලක පොදු ජන පෙරමුණු ආණ්ඩුවට රනිල් වික්‍රමසිංහට ජනමතයක් නැති නිසා ජනතාව ඉස්සරහා ගිහිල්ලා මැතිවරණයක් තියන්න මේගොල්ලෝ කැමති නිසා මේගොල්ලෝ මැතිවරණයක් කල්දමා ගැනීම සඳහා මේගොල්ලෝ ගන්න පුළුවන් උපරිම උත්සාහයෙන් ගනීවි. ඒක අපිට පේනවා. ඒ නිසාම ජනමතයක් නැති මේ ආණ්ඩුවට එරෙහිව යම්කිසි ජනමතයක් ගොඩනැගිය යුතුයි සහ විශේෂයෙන් මේක පාර්ලිමේන්තු මැතිවරණයකදී ප්‍රකාශයට පත්විය යුතු තියෙන අදහස අපිත් පිළිගන්න අදහසක්. හැබැයි ඒ මැතිවරණය සම්බන්ධ අදහස ක්‍රියාත්මක වෙද්දී ඒක අපි හිතනවා මෙතෙක් මේ දැන් තියෙන මේ දේශපාලන තත්ත්වයට එක්ක සමපාත විය යුතුයි. ඇයි අපි එහෙම කියන්නේ? එකක් තමයි අපි දන්නවා මේ දැන් තියෙන දේශපාලන මොහොත නිර්මාණය වුණේ ඉබේ නෙවෙයි. පහුගිය මාස ගණනාවක් තිස්සේ මේ රටේ ජනතාව කරන ලද දැවැන්ත පරිත්‍යාගයන් මැද්දේ කරපු උද්ඝෝෂණයක ප්‍රතිඵලයක්, අරගලයක ප්‍රතිඵලයක්, මහජන අරගලයක ප්‍රතිඵලයක්, මහජන නැගිටීමක ප්‍රතිඵලයක් ලෙස තමයි මේ තියෙන දේශපාලන තත්වය මේ තත්වයට වර්ධනය වෙලා තියෙන්නේ. අපි දන්නවා අරගලය ඇතුලේ බලාපොරොත්තු වෙච්ච සියලුම දේශපාලන අභිලාෂයන් ඉෂ්ට නොවුනට අරගලය විසින් ඇති කරපු බරපතල දේශපාලන වෙනස්කම් සමාජයේ තියෙනවා. ඒක තව ඉස්සරහට වර්ධනය විය යුතුයි. අරගලයේ අභිප්‍රායන් සහ අරගලයේ අරමුණු තවදුරටත් ජයග්‍රහණය කළ යුතුව තියෙනවා. ඒක අපි ඉදිරියේ තියෙන අභියෝග. අපි පෙරටුගාමි සමාජවාදී පක්ෂ හැටියට මේ අභියෝගයට මුහුණ දෙන්න ලෑස්ති. ඒ නිසා අපි හිතනවා මේ තත්ත්වය නිර්මාණය වෙච්ච මේ අරගලයේ දේශපාලනය මගහැරලා එකපාරම හදිසියේ මැතිවරණයකින් සියලු ප්‍රශ්න විසඳන්න පුළුවන් කියන මිත්‍යාව සමාජය තුළ වපුරන එක දේශපාලන වශයෙන් වරදක්. ඒ නිසායි අපි කියන්නේ අරගලය ඉදිරියේදී ජනමතය පිරික්සන මහමැතිවරණයකදී අරගලයේ දේශපාලන අභිලාෂයන් සම්බන්ධ විය යුතුයි. ඒ සම්බන්ධ කරන්න පුළුවන් ක්‍රමවේදයේ හැටියට අපි යෝජනා කරන්නේ ඒ සම්බන්ධ කළ හැකි ක්‍රමවේදයේ වශයෙන් අපි යෝජනා කරන්නේ මහමැතිවරණයත් එක්ක ජනමත විචාරණයක් ඇඳවන්න ඕන ජනතාවාදී ව්‍යවස්ථාවක් සඳහා. දැන් මේ ජනමත විචාරණයක් ගැන කිව්ව ගමන්ම එකපාරම මේක මේ හුදු ජනමත විචාරණයක්. මොකද හේතුව මේ නව ව්‍යවස්ථාවක් සම්බන්ධ කතිකාව මේ හැම කෙනාම කියනවා. අපි දැක්ක පහුගිය දවස්වල විවිධ දේශපාලන පක්ෂ කණ්ඩායම් තම තමුන්ගේ රැස්වීම් වලදී පාර්ලිමේන්තුවේදී විවිධ අවස්ථාවලදී මේ අලුත් ව්‍යවස්ථාවක් ගෙන ඒම සම්බන්ධ සාකච්ඡාව කරමින් ඉන්නවා. නමුත් අපි හිතනවා මේ පහුගිය අරගලය තුල ඉදිරිපත් වෙච්ච ඒ ජනතාවාදී ව්‍යවස්ථාව එහි අඩංගුව සහිතව විශේෂයෙන් අපි කිව්වා මේ විධායක ජනාධිපති ධූරය දැන් මේ 1978 සිට ක්‍රියාත්මකව පවතින
මේ විධායක ජනාධූරය මුළුමනින්ම අහෝසි කරන සංශෝධන නෙවෙයි මුළුමනින්ම අහෝසි කරන මේ මැතිවරණ ක්‍රමයේ තියෙන අසාධාරණ මැතිවරණ ක්‍රමය සහ මුලින්ම වෙනස් කරමින් ප්‍රජාතන්ත්‍රවාදී අඩංගුවක් සහිත මැතිවරණ ක්‍රමයක් නිර්මාණය කරන්න පුළුවන් මැතිවරණ ක්‍රමයක්. ඒ වගේම අපි කිව්වා මේ පහුගිය කාලේ පුරාම මේ තිබිච්ච ආර්ථික අසමානතාවය විශේෂයෙන් අධ්‍යාපනයේ සෞඛ්‍ය පහසුකම් වල ප්‍රවාහනයේ ජනතාවට තියෙන අයිතිය මූලික මිනිස් අයිතිවාසිකමක් ලෙස ප්‍රකාශයටපත් කරපු ඒක තහවුරු කරපු ව්‍යවස්ථාවක්. ඒ නිසා මෙන්න මේ විදිහට දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදයේ ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික අයිතීන් සහතික කරන ලද නව ජනතාවාදී ව්‍යවස්ථාවක් ගොඩනැගීම පිළිබඳ කතිකාවක් පහුගිය අරගලය තුල ඉස්සරහට ආවා. ඒ වගේම මේ රටේ දශක ගණනාවක් පුරා මහත් වූ ව්‍යසනයක් ගෙන දෙමින් ක්‍රියාත්මකව තියෙන මේ ජාතිවාදයේ මේ ජාතික පීඩනය විශේෂයෙන් මේ ජාතික ප්‍රශ්නය මුළුමනින්ම විසඳීම අරමුණු කරගත්තු යෝජනා ඇතුළත් ඒකට ජනතාව අතරට ගිහින් ඒ යෝජනා අරගෙන විවිධ වෘත්තිකයන් වැඩ කරන ජනතාව, ගොවි ජනතාව, කම්කරු ජනතාව මේ සියලු දෙනාගේම අදහස් යෝජනා සහිතව සකස් කරන ලද වඩා ශක්තිමත් ජනතාවාදී ව්‍යවස්ථාවක් නිර්මාණය කර ගැනීම පිළිබඳ කතිකාව පහුගිය අරගලය තුල ඉස්සරහට ආවා. ඒ නිසා අපි යෝජනා කරනවා මෙන්න මෙවැනි ජනතාවාදී ව්‍යවස්ථාවක්, මෙවැනි අඩංගුවක් සහිත ජනතාවාදී ව්‍යවස්ථාවක් සහිත ජනමත විචාරණයක් එහෙමනම් මේ මහමැතිවරණයත් එක්ක සම්බන්ධ කළොත් විතරයි ජනතා අරගලයේ අපේක්ෂාවන්, ජනතා අරගලයේ අභිප්‍රායන් මේ මැතිවරණ ක්‍රියාදාමකදී සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැතුව කරන මහමැතිවරණයක් අපි හිතනවා ඒක හුදු බලය සම්බන්ධයෙන් කරන මැදිහත් වීමකට එහා ගිය තත්වයක් නෙවෙයි. ඒ නිසා මොකද අපි මම කලිනුත් කිව්වේ එකයි මේ තියෙන දේශපාලන තත්වය එහෙම නැත්නම් එක පැත්තකින් මේ තියෙන මැතිවරණයක් සඳහා තියෙන ඉල්ලීමට අදාළ පසුබිම පවා නිර්මාණය වුණේ මේ අරගලයේ ප්‍රතිඵලයක් ලෙස. මම ඉස්සලත් කිව්වා වගේම අරගලයේ තුල ජීවිත පරිත්‍යාග කරා විවිධාකාර පරිත්‍යාගයන් අද වෙනකොටත් අරගල කරුවන් විශාල පිරිසක් අත්අඩංගුවේ ඉන්නෝ. ඔවුන්ට එරෙහිව ව්‍යාජ චෝදනා මත පදනම් වෙච්ච නඩු විභාග කිරීමෙන් පැවතෙනවා. නඩු දමමින් තියෙනවා. ඒ වගේම ශිෂ්‍ය ව්‍යාපාරයේ මේකට නායකත්වයේ දුන්නු ක්‍රියාදරයන් අත්අඩංගු කරගෙන ත්‍රස්ත මර්ධන පනත වගේ ශිෂ්ටාචාරය මානව ශිෂ්ටාචාරයට විරුද්ධ පනත් ප්‍රජාතන්ත්‍ර විරෝධී පනත් පාවිච්චි කරමින් අත්අඩංගුවේ තබාගෙන තා තිරස්චීන වද බන්ධනයට ලක් කරලා තියෙනවා. එවැනි තත්වයක් තියෙන නිසා මේ සියලු පරිත්‍යාගයන් හා කැපකිරීම මැද්දේ මේ ජනතාවගේ සටන්කාමීත්වයේ මැද්දේ තමයි මේ තියෙන දේශපාලන මොහොත නිර්මාණය වෙන්නේ. ඒ නිසා මේ තියෙන මොහොත තුල මේ තියෙන දේශපාලන මොහොත තුල අපි මැතිවරණයකට ඉදිරිපත් වෙනවා නම් මැතිවරණයක් සඳහා ඉල්ලීමකට අපි යොමු වෙනවා නම් ඒ මැතිවරණය සඳහා ඉල්ලීම අනිවාර්යෙන් අරගලයේ අපේක්ෂාවන් සමග සමපාත විය යුතුයි. ඒ නිසා අපි කිව්වේ අර ඉහත කරුණු සියල්ල අඩංගු කරගත්තු ජනතාවාදී ව්‍යවස්ථාවක් සමග ඒ ජනතාවාදී ව්‍යවස්ථාවක් සඳහා වූ ජනමත විචාරණයකුත් සම්බන්ධ කරගත්තු මහමැතිවරණයක් පැවැත්විය යුතුයි කියන එක තමයි පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ අපේ යෝජනාව. ඉතින් අපි දැක්කා මේක මේ පහුගිය ගෝල්ෆේස් අරගලය ක්‍රියාත්මකව පවතිද්දී ඒ ඉදිරිපත් කරපු අවසාන ගෝල්ෆේස් ප්‍රකාශනය ඇතුලේ මේ යෝජනාව තිබුණා. ඒතර මේ යෝජනාව අපි පහුගිය ජුලි මාසේ 12 වෙනිදා අපි දැක්කා ඒක විවිධ දේශපාලන පක්ෂ හා කණ්ඩායම් පාර්ලිමේන්තුව නියෝජනය කරන දේශපාලන පක්ෂ පාර්ලිමේන්තුවේ නියෝජනය නොකරන දේශපාලන පක්ෂ හා කණ්ඩායම් උත්සව සමිති මේවට සිවිල් සංවිධාන මේවට ඉදිරිපත් කරනවා. ඒතර අපි දැක්කා මහා ඉහළින් මේ සියලුම දේශපාලන පක්ෂ කණ්ඩායම් සියලු දෙනාම මේ යෝජනා පිළිගත්තා. මේ නව ජනතාවාදී ව්‍යවස්ථාවක් සම්බන්ධයෙන් ආර්ථික ප්‍රතිපත්තිය බදු ක්‍රමයේ මූලික පදනම් වලින් වෙනස් කිරීම මෙවැනි ව්‍යුහාත්මක වෙනස්කම් සම්බන්ධ යෝජනා මාලාව පිළිගැනීමට ලක් වුණා. දැන් මේ පිළිගත් පිරිස්ම ඒ පිළිගත්තු දේශපාලන කණ්ඩායම අද වෙනකොට නැවත මහමැතිවරණයකින් සියල්ල වෙනස් කළ හැකි කියන මිත්‍යාව සමාජය තුළ වපුරමින් ඉන්නවා. ඒ නිසා අපි කියන්නේ මේ අරගලයේ ඉදිරිපත් වෙච්ච දේශපාලන අභිලාෂයන් මේ මහමැතිවරණයේ දේශපාලනයට සම්බන්ධ කරගන්න අසමත් වෙනවා කියන්නේ අරගලය පාවා දීමක්, අරගලයට පසුපස හැරවීමක්, ඒ අරගලය සක්‍රීයව තිබුණායයි කියලා ඒගොල්ලෝ හිතන වෙලාව. සමහර අය හිතනවා මේ දැන් අරගලය සක්‍රීය නැහැ කියලා. අපේ විග්‍රහයට වැඩි සම්පූර්ණ වෙනස්. අපි හිතනවා අරගලය එකම අරගලයක් තවදුරටත් ක්‍රියාත්මකයි. අරගලයේ විවිධ උස්පහත් වීම් තියෙනවා. අරගලයේ විවිධ පසුබැසීම් තියෙනවා, ඉදිරියට එම් තියෙනවා. ජයග්‍රහී අවස්ථා තියෙනවා. යම් පසුබැසීමේ අවස්ථා තියෙනවා. ඒ වගේම ආණ්ඩුවේ මර්ධනකාරී ක්‍රියාමාර්ග විසින් ඔවුන් ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාමාර්ග උත්සන්න කරපු අවස්ථා තියෙනවා. මේ සියල්ල විසින් අරගලයේ විවිධ උස්පහත් වීම් මතුවෙන්න පුළුවන්. නමුත් කවුරු හරි හිතනවා නම් ඒ වෙනකොට තිබිච්ච අරගලයේ
උණුසුම ඒ වෙනකොට තිබිච්ච අරගලේ සක්‍රීය භාවය දැන් මේ වෙනකොට දුර්වර්ණ වෙලා තියෙනවා දුර්වල වෙලා තියෙනවා. ඒ නිසා අරගලේ සක්‍රීයව තියෙද්දී අපි අත උස්සලා එකඟ වෙච්ච ක්‍රියාමාර්ග අත උස්සලා එකඟ වෙච්ච දේශපාලන යෝජනා දැන් පැත්තකට දාලා වැඩ කරන්න පුළුවන් කියලා මම හිතනවා ඒක බරපතල දේශපාලන වැරදීමක්. ඒ නිසා අපි කිව්වේ අරගලේ මතුවෙච්ච දේශපාලන හරය බැහැර කරමින් ඒකට පසුපස හරවමින් ඒක පාවා දෙමින් හුදු බලයේ සම්බන්ධ එක්ක පාර්ලිමේන්තු බලය ලබා ගන්න, ආණ්ඩු බලය ලබා ගන්න. එහෙම නැත්නම් පහුගිය කාලේ පොදු ජන පෙරමුණට ආණ්ඩුවට හේතු වෙලා රාජපක්ෂවරුන්ට කත් ඇදලා රාජපක්ෂවරුන්ගේ සියලුම ප්‍රජාතන්ත්‍ර විරෝධී ජනතා විරෝධී ක්‍රියාමාර්ග වලට කොන්දේසි විරහිත සහාය දක්වලා දැන් මේ වෙනකොට විරුද්ධ පක්ෂයට ඇවිල්ලා යම් චරිත නිරූපණය කරන්න හදන විවිධ දේශපාලන කණ්ඩායම් කල්පනා කරනවා මේ අවස්ථාව පාවිච්චි කළ ආපුසරයක් දේශපාලන බලය ලබා ගන්න පාර්ලිමේන්තුවට ඇතුළු වෙන්න තමුන්ගේ മന്ത്രി ආසන ගන්න වැඩි කරගන්න අරගලේ පාවා දෙමින් මම හිතනවා එතනදී බරපතල වැරදීමක් වෙනවා. අපි පෙරටුගාමී සමාජවාදී පක්ෂය හැටියට අපි මැතිවරණයක් සම්බන්ධයෙන් ඉදිරිපත් වෙන්නේ මැතිවරණය සම්බන්ධ සාකච්ඡාවට මැතිවරණ සම්බන්ධ අරගලයකට මැතිවරණ සම්බන්ධ යෝජනාවකට අපේ පක්ෂපාතීත්වයේ තියෙන්නේ අරගලයේ දේශපාලනීයට සම්බන්ධ කිරීම ඇතුළු විතරයි. ඒ නිසායි අපි කියන්නේ නැවත වරක් ජනතාවාදී ව්‍යවස්ථාවක මූලික අඩංගුව සහිත ඒ අඩංගුව ජනතාව අතර සාකච්ඡාවට ලක් කරලා ජනතාව අතර එක ප්‍රචාරණයට ලක් කරලා ජනතාවගේ යෝජනා අරගෙන ජනතාවගේ අනුමැතියෙන් සකස් වෙන එවැනි ජනතාවාදී ව්‍යවස්ථාවක් මූලික ප්‍රජාතාන්ත්‍රික සහ ආර්ථික පදනම් සහිත ජනතාවාදී ව්‍යවස්ථාවක් තහවුරු කිරීම ඇතුළේ විතරයි එවැනි ව්‍යවස්ථාවක් ජනමත විචාරණයකට ලක් කරනවා නම් විතරයි අපි මහමැතිවරණයකදී මේ දෙකම එකවර පැවැත්වීම සම්බන්ධ එකඟතාවය පළ කරන්නේ. එතකොට දැන් අපි දන්නවා දැන් අද වෙනකොට තියෙන තත්වය ගෝල්ෆේස් අරගලයේ වගේම පැවති මහජන අරගලයේ යම් ඉස්සලා මං කිව්වා වගේම යම් උස් පහත් වීම තියෙනවා. ඒතර ඒකේ දිගුවක් තියෙනවා. අද වෙනකොට ඒක වෙනත් ගුණාත්මක තලවලට අවතීර්ණ වෙලා තිනවා. වෙනත් ගුණාත්මක මට්ටම් වලට අවතීර්ණ වෙලා තිනවා. අද වෙනකොට අපි දැක්කා පාර්ලිමේන්තුවෙන් එළියේ ජනතා බලයක් සම්බන්ධ සාකච්ඡාව පහුගිය අරගලයේ ඇතුලේ මතුවුණා. අපිත් පෙරටුගාමී සමාජවාදී පක්ෂය හැටියට අපේ දිගුකාලීන දේශපාලන වැඩපිළිවෙල සමාජවාදී වැඩපිළිවෙලක් ලෙස තිබියදී අපි අතරමැද ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙලක් හැටියට ගෝල්ෆේස් ප්‍රකාශනයේ ඉදිරිපත් වෙච්ච දේශපාලන හරය ඒ වගේම මේ මහජන කවුන්සිල සම්බන්ධ යෝජනා ඒවා ඇතුළේ මතුවෙච්ච පාර්ලිමේන්තුවෙන් එළියේ ගොඩනැගෙන ජනතා බලය සඳහා හැදෙන නව ව්‍යුහයන් ජනසහභාගී ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධයෙන් නිර්මාණය වෙන අලුත් ජනතාවාදී ව්‍යුහයන් සම්බන්ධ පක්ෂපාතීත්වය අපි දැක්වුවා. ඒ වගේම අපි දැනටත් අපි හිතනවා මේ අරගලයෙන් පස්සේ අද වෙනකොට මේ අරගලයේ මේ අවස්ථාව වෙනකොට අපි දකිනවා මෙවැනි යෝජනා සමාජය තුළින් ඉදිරිපත් වෙමින් විවිධ දේශපාලන කණ්ඩායම් විවිධ බහුජන ව්‍යාපාර විවිධ සමාජ කණ්ඩායම් අද වෙනකොට මේ පාර්ලිමේන්තුවෙන් එළියේ ජනතා බලය ගොඩනැගීමේ දේශපාලන ප්‍රවේශයකට අවතීර්ණ වෙලා තිනවා. ඒක අපි දකින්නේ සුබවාදී ලක්ෂණයක් හැටියට. අපි හිතනවා මේක එවැනි ජනබල ව්‍යුහයක් එළියේ ගොඩනැගීමේ අවස්ථාවක් නිර්මාණය වෙලා තිනවා. විශේෂයෙන් අපි දන්නවා පහුගිය කාලේ පුරාම අපි දැක්කා අපිට දේශපාලන විද්‍යා පෙළ පොත්වල පාසලේදී විශ්වවිද්‍යාලයේදී අපිට ඉගෙනුවේ මේ බලකුළුණු තුනක් ගැන ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධ ගැන කතා කරද්දී අපිට හැමදාම කියලා තිබුණ බලකුළුණු තුනක් විධායකය, ව්‍යවස්ථාදායකය, අධිකරණය වැනි බල කුළුණු ගැන කිව්වා. අපි නමුත් පහුගිය අරගලයේදී අපි දැකපු දේ තමයි නව ජනබල කුළුණක ප්‍රවේශය. නව ජල බල කුළුණක් සක්‍රිය වෙනවා අපි දැකේ තමයි ජනතා බලය නැමැති ජනබල කුළුණ. ඒ නිසා මේ පරාමිතිය දැන් මේ අරගලයේ ගොඩනැගුණෙන් පස්සේ අපි දන්නවා රටේ දේශපාලන පරාමිතින් වෙනස් වෙලා තියෙනවා. නිර්ණායක වෙනස් වෙලා තියෙනවා. රටේ දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් ඉදිරියේදී තීන්දුව తీරන ගැනීමේදී මේ නව තාවයකින් යුක්තව නිර්මාණය වෙච්ච මේ ජනබල කුළුණ මේ ජනතා බලය සම්බන්ධ ඒ බල කුළුණ මගහරිමින් ඒක නිෂේධ කරමින් ඒක ප්‍රතික්ෂේප කරමින් ඒක මගහරිමින් දේශපාලන තීන්දුව తీරන ගන්න බැරි තත්වයක් නිර්මාණයලා තියෙනවා. කෙනෙක් හිතනවා වෙන්න පුළුවන් මේක සක්‍රීයව තිබුණා දැන් සක්‍රීය නැහැ කියලා. හැබැයි අපි හැම කෙනාටම කියන්නේ මේක සක්‍රීය වීම පවත්නා දේශපාලන තත්ත්වයක් එක්ක ඒක සක්‍රීය වීමේ සෑම අතින් මේ ඉඩකඩ නිර්මාණයලා තියෙනවා. ඒ නිසා අපි හිතනවා මේ ජනබල කුළුණ ප්‍රතික්ෂේප කරමින් ඉදිරියේදී දේශපාලන තීරණ ගන්න පුළුවන් තත්වයක් නැහැ. නිසා අලුත් දේශපාලන ලෝකයකට අපි අවතීර්ණ වෙලා තියෙනවා. මේ දේශපාලන වෙනස තේරුම් ගන්නේ නැතුව පැරණි ආකාරයෙන් සම්ප්‍රදායික ලෙස
මහමැතිවරණයකදී ආසන වැඩිපුර ලබා ගැනීම හරහා තමුන්ගේ පක්ෂ දේශපාලන බලයන් වැඩි කර ගැනීමට උත්සාහ දරනවා. ඒක මම හිතනවා මේ ආපු අරගලයේ දේශපාලන අභිලාෂයන්ට මුළුමනින්ම පසුපස හැරවීමක්. ඒ වගේම ඉදිරි ලාංකීය දේශපාලන ඉදිරි අනාගතය සම්බන්ධ බරපතල වරද්දා ගැනීම. අපි දන්නවා මේ අරගලයේ ඇතුලේ දිගින් දිගටම කියවුණා 225ම එපා. ඒතර මේ සම්බන්ධ විවිධ මත තිබුණා, විවිධ වෙනස්කම් තිබුණා. නමුත් අපි දන්නවා මේක ඇතුලේ කියවිච්ච කාරණේ. මේක ඇතුලේ ඉදිරිපත් වෙච්ච කාරණය මම හිතනවා මේ අනිකුත් සෑම සියලු දේශපාලන පක්ෂයක්ම, දේශපාලන පක්ෂ නායකයෙක්ම දේශපාලන අවබෝධයෙන් යුතුව මේක වටහා ගන්න. ඇයි මේ 225ම එපා කිව්වේ? මේ 225ම එපා කියද්දී മന്ത്രിවරු ප්‍රතික්ෂේප වුණා, ඇමතිවරු ප්‍රතික්ෂේප වුණා, ආණ්ඩු ප්‍රතික්ෂේප වුණා. ඒ වගේම මූලික වශයෙන්ම හරයාත්මකව මේ අවුරුදු 74ක් තිස්සේ තිබිච්ච මේ ක්‍රමය ප්‍රතික්ෂේප වුණා. මේ ක්‍රමය ප්‍රතික්ෂේප වුණා. මේ ක්‍රමයට වඩා වෙනස් දේශපාලන ක්‍රමයක අවශ්‍යතාවයක් ජනතාව ඉල්ලා හිටියා. ඒක සරලව ඉදිරිපත් කරපු විදිහ තමයි 225ම එපයි කියලා කිව්වේ. සමහර අය තර්ක කරන්න ගත්තා මේ 225 අපේ අය හොඳයි, අපේ අය හොරකම් කරලා නැහැ, මේ වගේ කතා කියන්න ගත්තා. නමුත් ඒක හරි ලදබොළඳ දේශපාලන අදහසක්. මොකද මේක ඇතුලේ කියවිච්ච දේශපාලන අදහස තමයි, ජනතා අභිලාෂය තමයි මේ ක්‍රමවේදය 74 වසරක මේ තියෙන ශාපය මේ ක්‍රමවේදය ඇතුලේ තියෙන නිසා මේක ප්‍රතික්ෂේප කරපු නව ක්‍රමවේදයක් අවශ්‍යයි කියන කාරණේ. එනිසා අපි ඒක තේරුම් ගන්නවා. නිසා අපි කියන්නේ අනිකුත් දේශපාලන පක්ෂ, විරුද්ධ පක්ෂයේ දේශපාලන කණ්ඩායම් මේ සියලු දෙනාටම අපි තමත් බරපතල ලෙස ඉල්ලා සිටින්නේ, බරපතල අනුතුරුවන්ගේ වීමක් කරන්නේ මේ කාරණය, මේ ජනතාවගේ මේ ඉල්ලීම හරියට වටහා ගන්න. මේ කිව්වේ දේශපාලන පක්ෂ වෙනස් කරන්න, චරිත වෙනස් කරන්න කියලා නෙවෙයි. මේකේ හරයාත්මක ප්‍රකාශනය තමයි මේ ක්‍රමවේදය, මේ දේශපාලන ක්‍රමවේදය වෙනස් කරන්න කියන්නේ. ඒ නිසා ඒක පැත්තක දාලා, ඒ ඉල්ලීම පැත්තක දාලා, ඒ දේශපාලන අදහස පැත්තක දාලා ආපුසරයක් ආයේ පරණ පුරුදු ලෙස, පරණ පුරුදු පාර්ලිමේන්තු මැතිවරණ ක්‍රමයේම මුදල් බලය, රාජ්‍ය බලය, මැර බලය, සමාජ බලය පාවිච්චි වෙන ඒ මැතිවරණ ක්‍රමයටම ඉඩ දීලා කෝටි ප්‍රකෝටි ගණන් මුදල් වියදම් කරලා අසාධාරණ ලෙස ගසා කාපු හොරකම් කරපු මුදල් පාවිච්චි කළා මැතිවරණ ජයග්‍රහණය කරන, ජනතාවගේ ඔලු හොදන, ජනතාවට විවිධ ලාභ ප්‍රයෝජන සම්බන්ධ මුසාවස් කියලා වැරදි බොරු පොරොන්දු දීලා, අල්ලස් දීලා නැවත මේ පාර්ලිමේන්තුවට රිංග ගන්න හදන තියෙන මේ මැතිවරණ ක්‍රමය ඇස්සෙම ආපහු ගිහිල්ලා ජනමතය පිරික්සන්න යනවනම් ආපු සැරයක් ඒක ඇතුළෙම ගිහිල්ලා නැවත සැරයක් තමුන්ගේ ආසන ගන්න එහෙම නැත්නම් ආණ්ඩුවක් හදන උත්සාහයට යනවනම් මම හිතනවා ඒක දේශපාලන වශයෙන් අරගලයට පසුපස හැරවීමක්, ඒ වගේම රටේ ඉදිරි ගමනට පසුපස හැරවීමක්. ඒ නිසා මේ දේශපාලන ක්‍රමවේදය වෙනස් කිරීමේ මූලික තීන්දුව తీරන ගත යුතුව තියෙනවා. ඒ නිසා අපි කියන්නේ නව ජනතාවාදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව, ඒකේ මූලික වශයෙන් දේශපාලන ප්‍රතිසංස්කරණ සියල්ල සහිත, ජාතික ප්‍රශ්න විසඳන්න අවශ්‍ය තීරණාත්මක විසඳුම් සහිත, ජනතාවගේ ආර්ථික විශේෂයෙන් සෞඛ්‍ය, අධ්‍යාපනය, ප්‍රවාහන වැනි අයිතීන් මූලික අයිතීන් බවට පත් කරපු, මැතිවරණ ක්‍රමයේ මූලික වෙනසක් කරපු, විධායක ජනාධිපතිවරේ මුළුමනින්ම හෝසි කරපු ජනතාවාදී ව්‍යවස්ථාවක් ජනතාව ඉදිරියේ ජනමතයට ලක් කිරීම මම හිතනවා මහමැතිවරණයකදී අනිවාර්යෙන් ඒකාබද්ධ කරගන්න ඕන ක්‍රියාදාමයක්. ඒකෙන් විතරයි අපිට පුළුවන් වෙන්නේ මේ තියෙන ක්‍රමයේ යම් හෝ වෙනසක් ආරම්භ කරන්න. මොකද අපි හැමදාම කියන වගේ අපි හිතනවා සමාජවාදයේ දක්වා අපි යන දුර ගමනේදී පෙරටුගාමී සමාජවාදී පක්ෂය අනිකුත් වාමාංශිකයන් පිරිවරාගෙන සමාජවාදී විශ්වාස කරන ජනතාවත් එක්ක, මොකද අපි දන්නවා ලෝකයේ මේ දැන් තියෙන ආර්ථික අර්බුද, ලෝක මට්ටමෙන්ම ධනවාදයේ මුණ දීලා තියෙන අර්බුදත් එක්ක අපි දකිනවා සමාජවාදය ඇරෙන්න වෙන යථාර්ථයක් නැහැ. ජයග්‍රහණය සම්බන්ධ, සංවර්ධනය සම්බන්ධ එකම මාවත සමාජවාදී ඡාට වැටලා තියෙනවා. ඉතින් ඒද සඳහා යන දිගු දුර ගමනේදී අපි හිතනවා මේ අත්‍යවශ්‍ය කඩයිම පහු කරන්න ඕනේ, මේ කියන දේශපාලන වෙනස අපි අත්පත් කර ගන්න ඕනේ. ඒ නිසා අපි පෙරටුගාමී සමාජවාදී පක්ෂය හැටියට මේ කියන වෙනස ගොඩනැගීම සඳහා වෙච්ච කැපවීම, පරිත්‍යාගය කරන්න අපි සූදානම්ින් ඉන්නවා. ඒ නිසා ඊගාවට මතු කරන්න තියෙන කාරණය මේ නියෝජිත ප්‍රයන්ත්‍රවාදී. දැන් මේ අපේ පහුගිය කාලේ පුරාවටම අපි අත්දකපු 74 වසරක ශාපය කියලා කියද්දි, 74 වසරක ශාපය කියලා කියද්දි අපි අත්දකලා තියෙන මේ නියෝජිත ප්‍රයන්ත්‍රවාදය අපේ රටේ ජනතාවගේ ආර්ථික හෝ සමාජීය හෝ ජාතික හෝ අනිකුත් කිසිදු ප්‍රශ්නයක්
විසඳන්න සමත් වෙලා නැහැ. මම හිතන්නේ මේකට ලොකු දේශපාලන විද්‍යා පාඩමක් අවශ්‍ය වෙන්නේ ලොකු න්‍යායික අවබෝධයක් අපිට අවශ්‍ය වෙන්නේ අපිට තියෙන මේ සරල අත්දැකීම් ඇතුලේ අපිට පේනවා පහුගිය 74 වසරක් පුරාවට මේ තියෙන දේශපාලන ක්‍රමෙන් අපිට ප්‍රයෝජනයක් අත්ුනේ නැහැ. අපේ ජීවිතවල වෙනසක් අත්පත් කරගන්න බැරුව ගියා. ඒ නිසා මේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය අසාර්ථකයි කියන පණිවිඩය පහුගිය කාලේ ආවා. මේ අරගලයේ ඇතුළෙත් ඒ කාරණය බොහොම මතු පිටට ආවා. ඒ නිසා අපි හිතනවා මේ නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදයට එහා ගිය ජනසහභාගී ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයක් රටේ ඉදිරි අනාගතය සඳහා ක්‍රම වෙනසක් සඳහා අත්‍යවශ්‍ය සාධකයක්. ඒ සඳහා වෙච්ච අත්‍යවශ්‍ය පූර්ව කොන්දේසියක්. මූලික වෙනසක් ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික වෙනසක් ආර්ථික නිදහසේ මූලික වෙනසක් ආර්ථික සමානාත්මතාවයේ මූලික වෙනසක් අත්පත් කර ගැනීම සඳහා ආරම්භක පියවරක් වශයෙන් මේ ජනසහභාගී ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයන් ශක්තිමත් කිරීමේ දේශපාලනයකට අපි ගමන් කළ යුතුයි. ඒ නිසාත් අපි අර මම කලින් කිව්ව අර ජනබල කුළුණ එළියේ ගොඩනැගෙන මහජන බලය පාර්ලිමේන්තුවෙන් එළියේ ගොඩනැගෙන ජනතා බලය සහිත ඒ ව්‍යුහයන් ශක්තිමත් කරමින් ඒ ජනබල ව්‍යුහය ශක්තිමත්ව සක්‍රීයව අඛණ්ඩව පවත්වා ගැනීමේ ඕනකමක් අපි දකිනවා. ඒ නිසා මේ අරගලිය ඇතුලේ මේ යෝජනාව ඉස්සරහට ආවා. අපි හිතනවා ඒක ඉදිරි දේශපාලන ක්‍රියාමාර්ගයකදී මේක ඉස්සරහට එන්න ඕන. ඒතර මේකෙදී අපිට අපේ මේ යෝජනාව විශේෂයෙන් ජනමත විචාරණයක් සහ ජනතාවාදී ව්‍යවස්ථාවක් සඳහා වූ ජනමත විචාරණයක් සහ මහමැතිවරණයක් එක විට පැවැත්වීමේ යෝජනාව අපිට මේ යෝජනාව ක්‍රියාත්මක කිරීම සඳහා අපි මේ යෝජනාව ඉදිරිපත් කරපු ගාම සමහර කණ්ඩායම් විසින් ඉදිරිපත් කරන්න ඉඩ තියෙනවා. මේක මේ පවතින ව්‍යවස්ථාවෙන් කොහොමද කරන්නේ? මේ තියෙන ව්‍යවස්ථාවේ රාමුවෙන් මේක කොහොමද කරන්න කියන ප්‍රශ්නේ එන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් නිතර නැගෙන ප්‍රශ්නයක්. ඒතර අපිට දැනටමත් තියෙනවා 1972 ව්‍යවස්ථාව කොහොමද හැදුවේ? 1948 සෝල්බරි ව්‍යවස්ථාව රජිනගේ පාලනය යටතේ තිබිච්ච ව්‍යවස්ථාව වෙනස් කරන්න එදා 1970 මහමැතිවරණ යොදාගත්තා. 1900 මහමැතිව. එතකොට ඒ තිබිච්ච ව්‍යවස්ථාවේ මේකට ප්‍රතිපාදන තිබුණේ නැහැ. 48 ව්‍යවස්ථාවේ මේකට ප්‍රතිපාදන තිබුණේ නැහැ. නමුත් 1970 මහමැතිවරණයේදී ප්‍රකාශයටපත් කළා 1970 මහමැතිවරණය ජනමතයක්සේ සලකනවා ව්‍යවස්ථා වෙනසක් සඳහා. ඒකත් එක තමයි 1972 ජනරජ ව්‍යවස්ථාව ගොඩනැගුණේ. අපි කියන්නේ මේ ගොඩනැගුණු ජනරජ ව්‍යවස්ථාව ජනතාවාදී ව්‍යවස්ථාවක් වුණායි කියලා. ඒකේ අඩුපාඩු ගොඩක් තියෙනවා. නමුත් මේ ක්‍රමවේදය ගැන කියන්නේ විශේෂයෙන් 1948 ව්‍යවස්ථාව වෙනස් කිරීම සඳහා 1972 70 මහමැතිවරණය ජනමත විචාරණයක්සේ සැලකුවා. ඒ ජනමතය පාවිච්චි කරලා නව ව්‍යවස්ථාවක් ගොඩනගන. ඒකත් එක තමයි කොලිනාඩි සිල්වා මහත්තයාගේ මූලිකත්වයෙන් නව නගර ශාලාවේදී ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් එකතු වෙලා අලුත් ව්‍යවස්ථාවක් 1972 ගෙනාවා. ඒ නිසා ලංකාවේ අත්දැකීම් තුලම තියෙනවා මේ අත්දැකීම. ලංකාවේ අත්දැකීම් තුලම අපිට මේ අත්දැකීම තියෙනවා වෙනස් ක්‍රමවලට පවත්නා ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන මගහරවා යමින් දේශපාලන අවශ්‍යතාවයට අනුව ව්‍යවස්ථාවේ රටේ මූලික නීතිය වෙනස්කම් කරපු අත්දැකීමක් අපිට තියෙනවා. ඒ නිසා දැන් මේ තියෙන ව්‍යවස්ථාවේ අපි දන්න ගොඩක් සීමාකම් තියෙනවා. දැන් මේ ව්‍යවස්ථාවේ පහුගිය දවස්වල ඉදිරිපත් වුණා 21 වෙනි සංශෝධනය. ඒතර අපි දැක්ක හැම එකේම දැන් විජේදාස රාජපක්ෂ මහත්තයා කියන්නේ මේ ජනමත විචාරණයකට යා යුතු දේවල් මේකට ඇතුල් කරේ නැහැ. ඒ නිසා මොකද්ද මේ තියෙන්නේ මේ JR ගේ ගැටේ අපි දන්නවා JR ගේ ගැටේ තමයි තාමත් බෑනත් රනිල් වික්‍රමසිංහත් මේ තාමත් ඒ ගැටේ තමයි පාවිච්චි කරන්නේ ජනතාවට එරෙහිව තමුන්ගේ බලය සඳහා පෑලදුරින් පස්සදුරින් බලය තහවුරු කරගත්තු රනිල් වික්‍රමසිංහත් මේ ව්‍යවස්ථාවේ සරණ යමින් තමයි ඉන්නේ. මොකද මේක ඇතුලේ තියෙනවා සමහර වගන්ති වෙනස් කරන්න පුළුවන් ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන වලින් සමහර ඒවාට 3න් 2ක් ඕන සමහර ඒවාට ජනමත විචාරණයක් ඕන. ඒතර ජනමත විචාරණයක් විශේෂයෙන් විධායක ජනාධිපතිවරයාගේ සුවිශේෂ බලයන් තහවුරු කරලා තියෙන වගන්ති වෙනස් කරන්න ශ්‍රේෂ්ඨාධිකරණයට ගියන් පස්සේ අර්ථකථනයට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් කියනවා මේකට ජනමත විචාරණයක් ඕන කියලා. එතකොට දැන් ජනමත විචාරණයක් හැඳවීමේ බලය තියෙන ආපුසරයක් ජනාධිපතිවරයාට. එතකොට ජනාධිපතිවරයා තමුන් විහිං කැමති වෙන්න ඕනේ තමුන්ගේ බලය අත්හැරීම සඳහා වෙච්ච ජනමත විචාරණ කැඳවන්න. ඒ නිසා මේක සිද්ධ වුණේ නැහැ. ඒ නිසා තමයි අපි කියන්නේ මේ තියෙන ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන වලින්ම වෙනස් කරන්න ගියොත් නැවතත් අපි JR ගේ උගුලේ වැටෙනවා. JR ගේ අඩිපාරේ යන මේ රනිල් වික්‍රමසිංහ ඔහුගේ බෑනගේ උගුලේ අපි වැටෙනවා. ඒ නිසා මේකට පිටින් ගිය ජනතාවාදී ක්‍රියාදාමයක් ජනතාවගේ අරගලය තුලින් මතුවෙච්ච ජන බලය සහිත ක්‍රියාදාමයකින් තමයි මේක වෙනස් කරන්න ඕනේ. ඒ නිසායි අපි නැවතත් යෝජනා කරන්නේ නව ජනතාවාදී ව්‍යවස්ථාවක් සඳහා වෙච්ච ජනමත විචාරණයක් පාර්ලිමේන්තු මැතිවරණයත් එක්ක එකට පවත්වලා ඒ ජනමත විචාරණයේ අඩංගුව සම්බන්ධ කැමැත්ත ජනතාවගෙන් අරගෙන
එතකොට ඒක ජනතා පරමාධිපත්‍ය බලයේ ප්‍රකාශයටපත් වීමක්. ඒ ජනතා පරමාධිපත්‍ය බලයේ ප්‍රකාශයටපත් වීම අපි පාවිච්චි කරමින් අපි ඊගාව නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සකස් කරන්න ඕන. ඒක අපි හිතනවා රටේ දේශපාලනයට ආර්ථිකයට සැලකියුතු ගුණාත්මක වෙනසක් අත්පත් කර දේවි. ඒතර මේ අරගලේ ඉදිරි පිම්ම අරගලේ ඉදිරි ගමන අපිට ඒක මත පදනම් වෙලා ඉස්සරහට යන්න පුළුවන් වෙයි. ජනතා ජයග්‍රහණය ඒක මත ඉස්සරහට ලබා ගන්න පුළුවන් වෙයි. මොකද අපි දන්නා මේ තියෙන ව්‍යවස්ථාවෙත් කියනවා. මේ තියෙන ව්‍යවස්ථාවෙත් කියනවා මේ ජනතා පරමාධිපත්‍ය බලය අන්සතු කළ නොහැක. ඒක කාටවත් දෙන්න බෑ. කාටවත් පොරන්න බෑ. පාර්ලිමේන්තුව తాවකාලික එක පරිහරණය කරන විතරයි. ඒක ජනතාවගේ බලය. නිසා අපි හිතනවා මේ ජනතා පරමාධිපත්‍ය බලය අපි පරීක්ෂාවට ලක් කරන, අභ්‍යාසයට ලක් කරන අවස්ථාවක් ලෙස මෙවර මහමැතිවරණය පාවිච්චි කරගන්න ඕන. එළඹෙන මැතිවරණයක් තියෙනවනේ ඒක පාවිච්චි කරගන්න ඕන. ජනමත විචාරණයක් ඒකත් එක්ක සම්බන්ධ කරමින් ඉදිරිපත් කරන්න. ඒ නිසා අපි අවසාන වශයෙන් අද මේ මාධ්‍ය සාකච්ඡාවේදී අපි විශේෂයෙන් අවධාරණය කරන්න ඕන කරන්නේ මේ කාරණය. ඒ කියන්නේ හැම කෙනෙක්ම මැතිවරණයකින් සියල්ල වෙනස් කළ හැකි කියන මිත්‍යාව සමාජය තුළ වපුරමින් ඉන්නවා. ආර්ථිකයට ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ IMF යෝජනා ටික ආවන් පස්සේ ආර්ථිකය සුඛිත මුදිත වෙනවා වැනි මිත්‍යාවක් සමාජය තුළ වපුරමින් ඉන්නවා. නමුත් මේ දෙකම සම්පූර්ණයෙන් වැරදි. එක පැත්තකින් IMF වට්ටෝරුව ඇතුලේ සම්පූර්ණයෙන් මෙරටේ වැඩ කරන ජනතාව සුළු ව්‍යාපාරිකයා දක්වාම වෙච්ච සාතිශය බහුතරයක් ජනතාව මත විශාල ආර්ථික පීඩනයක් යොමු කරමින් ආර්ථිකය හසුරවන්න උත්සාහ ගන්න ගමන් අනිත් පැත්තෙන් මෙරටේ ප්‍රජාතන්ත්‍රවාදයේ වලපල්ලට දමමින් ඉන්න තත්වයක් තියෙනවා. ඒතකොට මේක ඇතුලේ මැතිවරණයකින් සියල්ල වෙනස් කරන්න පුළුවන් කියන මතය මිත්‍යාව විරුද්ධ පක්ෂ කණ්ඩායම් වලින් නිරන්තරයෙන් මතුවෙනවා. ඒ නිසා අපි යෝජනා කරන්නේ අරගලය විසින් ගෙනාපු දේශපාලන තත්ත්වය විසින් තමයි මැතිවරණයක් සම්බන්ධයෙන් වූ දේශපාලන සාකච්ඡාව සංවාදයේ සමාජයට ඉදිරියට අවිල්ලා තියෙන්නේ. ඒ නිසා නව ජනමතයක් උරගා බැලීමේ යෝජනාව පවා ඉදිරියට අවිල්ලා තියෙන්නේ අරගලයේ විසින්. අරගලයේ සමස්ත අභිප්‍රායන් ඉෂ්ට වුණේ නැති එක වෙනම කාරණයක්. නමුත් අරගලයේ විසින් තමයි මේක කාරණය ගෙනාවේ. ඒ නිසා අපි මුලින්ම කිව්වේ අරගලය ලංකාවේ දේශපාලන පාරාමිතීන් වෙනස් කරපු දේශපාලනයට අලුත් ජනබල කුළුණක් ඉදිරිපත් කරපු තත්වයක් තියෙනවා. ඒ නිසා මේ අරගලයේ දේශපාලනය මගහරමින් අරගලයේ දේශපාලනය බැහැර කරමින් හුදු මැතිවරණයකින් පාර්ලිමේන්තුවේ ඔළුමාරුවකින් ආපුසරයක් මේ තියෙන මැතිවරණ ක්‍රමය ඇතුලේ මේ තියෙන ජනාධිපතිකම් ඇතුලේ මේ තියෙන විධායක ක්‍රමය ඇතුලේ ආපුසරයක් ලංකාවේ ආර්ථිකයට සමාජීය අර්බුද වලට දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදයට වෙනසක් ගේන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි නැවතත් අවධාරණය කරන්නේ මේ තත්වය ඇතුලේ අපි මහමැතිවරණකට යනවා නම් අලුත් ජනමතයක් පිරික්සන්න ඕනේ. ඒක සම්බන්ධයෙන් අපි එකඟයි. හැබැයි ඒක කරනවා නම් ඒක අනිවාර්යෙන් ජනතාවාදී ව්‍යවස්ථාවක් ජනමත විචාරණයකට ලක් කිරීමත් මේකත් එක්ක එකට සම්බන්ධ කරපු මැතිවරණයක් බවට පත් කරන්න ඕනේ. ඒ ජනමත විචාරණයට ලක් කරන ජනතාවාදී ව්‍යවස්ථාවේ අඩංගුව සම්බන්ධයෙන් කතිකාවක් සමාජය තුළ බරපතල ලෙස ගොඩනගා ගන්න ඕන. අපි පෙරටුගාමී සමාජවාදී පක්ෂය හැටියට එහි අඩංගුව කෙසේ සකස් විය යුතුද කියන කාරණේ සම්බන්ධයෙන් රටේ තියෙන සියලුම වැඩ කරන ජනතාව, ගොවි ජනතාව, දීවර ජනතාව, විද්වත් වෘත්තිකයන් අනිකුත් සියලුම ක්ෂේත්‍ර ආමන්ත්‍රණය කරමින් මෙවැනි ජනතාවාදී ව්‍යවස්ථාවක අඩංගුව කෙසේ සකස් විය යුතු කියන කාරණේ සමාජගත කරන්න සූදානම්. මෙන්න මේ කාරණේ තමයි අපි මූලික වශයෙන් අද දවසේ අවධාරණය කරන්න තීරණය කළේ. நாங்கள் இந்த ஊடக சந்திப்பு நாங்கள் நடத்துவது இப்பொழுது அரசியல் நிலைமையை பற்றி நாங்கள் பார்த்தால் எங்களுக்கு விளங்குது உண்டு. இப்போ எதிர்கட்சிகள் எல்லாம் இப்போ ஒரு தேர்தல் உண்டு, பொது தேர்தல் ஒன்று வேண்டும். அந்த ஒரு பொது தேர்தல் கொண்டு வந்தால் எல்லா காரணங்களுக்கும் ஒரு நிவாரணம் கொண்டு வரலாம், தீர்வு கொண்டு வரலாம் என்ற மாதிரி ஒரு போலியான கருத்து மக்கள் மத்தியில் வச்சு கொண்டு இருக்கு. இப்போ இது ஒரு பிழையான காரணம். என்னென்றால் ஒன்று, நாங்கள் இப்போ தெரியும் ரணில் விக்ரமசிங்கவோ மற்றும் பொதுஜன முன்னணி ராஜபக்ஷ ஆட்சிக்கு மக்கள் ஆணை இல்லை. அது உண்மை. மக்கள் ஆணை இல்லாத கோட்டாபய ராஜபக்ஷ கடந்த ஜூலை 9ஆம் தேதி அவர் திருத்தப்பட்டுள்ளார். அதுதான் உண்மையான காரணம். இப்போ அதனால் இந்த ரணில் விக்ரமசிங்கக்கு எப்படியும் இது அவர் இந்த ஒரு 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 களவான ரோட்டில் வந்து தான் அவர் இப்போ ஒரு ஜனாதிபதியாக வந்திருக்கிறார். மற்றது பொதுஜன முன்னணிக்கு அந்த இருக்கிற மக்கள் அணி இல்லாமல் போயிட்டு, அதான் அப்போ நாங்கள் ஜூலை 9ஆம் தேதி கோட்டாபய ராஜபக்ஷ தன்னுடைய பதவியிலிருந்து விலகி திரட்டப்பட்ட அந்த காரணத்தை நாங்கள் எடுத்து அதுதான் நாங்கள் எங்களுக்கு காணக்கூடிய காரணம். அப்போ அதில்
அதாக நாங்கள் ஒரு ஒரு மக்கள் ஒரு பொது தேர்தல் வேண்டுன்ற கருத்தை நாங்கள் அதுக்கு எதிர்ப்பி அல்ல. அதுனாலும் அந்த மக்கள் தேர்தல் பொது தேர்தல் எந்த மாதிரி வர வேணும். அப்போ எங்களுடைய கருத்து வந்து நாங்கள் இந்த போராட்டம் இந்த கடந்த 6-7 மாதம் பூரா நடந்த இந்த போராட்டத்தில் அந்த கொண்டு வந்த அபிலாசைகள் இருக்குது. அந்த அபிலாசைகளுக்கு எதிரான ஒரு தேர்தல் வாரது பிள்ளை. அதனால் அந்த அபிலாசைகள் எப்படி இந்த மக்கள் இந்த பொது தேர்தலோடு நாங்கள் எப்படி இதை சேர்த்து கொண்டு வரதுன்னு தான் எங்களுடைய காரணம். அதனால் எங்களுடைய கருத்து வந்து பொது தேர்தல் கொண்டு வரதுன்னா ஒரு புது அரசியல் அமைப்பை கொண்டு வரணும். அது மக்கள் நேய ஒரு அரசியல் அமைப்பு கொண்டு வரணும். அதில் பலவித காரணங்கள் கடந்த போராட்டத்தில் வெளியே வந்தது. கோல்ஃபேஸ் போராட்டத்திலையும் அதுக்கு பிறகு வந்த இந்த கவுன்சில்களிலும் இதுக்கான கருத்துக்கள் வெளியே வந்திருக்கு. அந்த கருத்துக்களில் எப்படி இந்த எக்ஸிக்யூட்டிவ் பிரசிடென்சி இந்த ஜனாதிபதி முறைமையை எப்படி நாங்கள் முழுதாக மாற்றுறது, அதே நேரத்தில் இந்த தேர்தல் முறைமையை அப்படி மாற்றுறது, பணம் மற்றும் வேறு அதிகாரங்கள் பாவிச்சு செய்கிற இந்த தேர்தல் முறைமையை நாங்கள் எப்படி மாற்றுறது, தேசிய பிரச்சனைக்கு ஒரு நீண்ட கால தீர்வு நாங்கள் எப்படி கொண்டு வரது, அதே நேரத்தில் மக்களின் உரிமைகள் பொருளாதார உரிமைகள் இந்த அதென்றால் மக்களின் கல்வி மற்றும் உரிமைகள் நாங்கள் எப்படி இந்த மக்கள் ஆணையில் உள்ளடக்கத்துக்கு எடுக்கிறது என்ற காரணங்கள் கடந்த போராட்டத்தில் வெளியே வந்த காரணங்கள். அதனால் இந்த காரணங்கள் உள்ளடக்கத்துக்கு அடுத்த ஒரு மக்கள் நேய அரசியல் அமைப்பு கொண்டு வரணும். அந்த அரசியல் அமைப்போடு சேர்ந்து தேர்தலை கொண்டு வரலாம். அப்படி செஞ்சால் மாத்திரம்தான் இந்த போராட்டத்தோட தொடர்ச்சியை நாங்கள் ஒரு தேர்தலில் கொண்டு வரலாம். அதுக்கு அப்படி செய்யாமல் நாங்கள் தேர்தல் தான் ஒரே தீர்வு எல்லா பிரச்சனைகளுக்கும் தீர்வு காண ஒரே வழி தேர்தல் என்ற அடிப்படையில் நாங்கள் தேர்தலை பற்றி நாங்கள் கோஷங்கள் செஞ்சு கொண்டிருந்தால் அது பிள்ளைன்னு தான் எங்களுடைய கருத்து. அது வந்து இந்த போராட்டத்துக்கு எதிராக தன்னுடைய நடவடிக்கை கொண்டு வர ஒரு நடவடிக்கைன்னு தான் நாங்கள் காணோம். அது போராட்டத்துக்கு எதிரான ஒரு முயற்சின்னு தான் நாங்கள் காணோம். அதனால் எப்படியும் நாங்கள் முதல் சொன்ன மாதிரியே இந்த பொதுஜன முன்னணி அரசாங்கத்துக்கு மற்றும் ரணில் விக்ரமசிங்க இவங்களுக்கு ஒரு மக்கள் ஆணை இல்லை. அதனால் ஒரு தேர்தல் வர்றதுக்கு எதிராக நாங்கள் கருத்து சொல்ல இல்லை. அதனால் வந்து பொது தேர்தல் கொண்டு வர்றது ஒரு புது மக்கள் அமைப்போடு சேர்ந்து அந்த புது மக்கள் அமைப்பில் இருக்கிற கருத்துக்கள் மக்கள் மத்தியில் வச்சு தொழிலாளர்கள் மற்றும் விவசாயிகள் மற்றும் புத்திசாலிகள் புத்திஜீவிகள் இவங்கள் எல்லாரும் சேர்ந்து ஒரு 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 அவங்களோட சேர்ந்து இந்த கருத்துக்கள் உள்வாங்கி ஒரு புது மக்கள் அமைப்பை உருவாக்கி அந்த மக்கள் அமைப்பை மக்கள் மத்தியில் வச்சு அதையும் பொது தேர்தலில் சேர்த்து தான் ஒரு மக்கள் ஒரு பொது தேர்தலை கொண்டு வரோம்ன்றது தான் எங்களுடைய காரணம். அதான் நாங்கள் முதலாக சொல்ல வேண்டிய காரணம். இப்போ இருக்கிற அரசியல் நிலைமை எப்படி உருவாகணும், இந்த நாங்கள் இப்போ வளர்ந்திருக்கிற இந்த அரசியல் நிலைமை உருவாகினதும் இந்த போராட்டத்தில் அபிலாசைகள் எல்லாம் நிறைவேற்றல். அது உண்மை. அப்படி இருந்தாலும் இப்போ ஒரு தேர்தல் கொண்டு வரலாம் என்ற கருத்து கடந்த கோட்டாபேண்ட 2019 நவம்பர் மாதத்துக்கு பிற்பாடு 2020 ஆண்டில் முற்காலத்தில் ஒரு தேர்தலை பற்றி கதைக்கக்கூடிய நிலைமை இருக்கே இல்லை. அதனாலும் இந்த போராட்டத்துக்கு போராட்டத்தால் தான் ஒரு தேர்தல் வேண்டுமென்ற கருத்து வெளியே வந்தது, அந்த கோஷம் வெளியே வந்திருக்கு. அப்போ அது இந்த போராட்டம்னால நடந்த ஒரு விஷயம். அதனால் இந்த போராட்டத்தின் தொடர்ச்சி இல்லாமல், இந்த போராட்டத்தின் உள்ளடக்கத்தின் தொடர்ச்சி இல்லாமல் நாங்கள் தேர்தலுக்கு போகிறது பிள்ளைன்ற கருத்து தான் நாங்கள் சொல்கிறது. அதனால் இது வந்து இதுக்கு இந்த தேர்தல் வேண்டும் என்ற கோஷத்தை நாங்கள் வெளியே எடுக்கிறதுக்கும் உதவியான இந்த போராட்டத்தை மறந்து அந்த போராட்டத்தை அதில் இருக்கிற உண்மையான உள்ளடக்கத்தை நாங்கள் மறந்து
நாங்கள் வேலை செய்ய முடியாது. அதுக்கு முன்னிலை சோசியலிச கட்சியாக நாங்கள் அதுக்கு எங்களுடைய எதிர்ப்பை காட்டுறோம். அதனால தான் நாங்கள் சொல்வது பொது தேர்தலும் ஒரு மக்கள் அமைப்புக்கான ஒரு புது மக்கள் அமைப்புக்கான ஒரு ரெஃபரண்டம் ஒன்றும் ரெண்டும் ஒன்றாக சேர்ந்து கொண்டு வர வேண்டும் என்ற கருத்தை நாங்கள் மக்கள் மத்தியில் வைக்க வேண்டும். அதே நேரத்தில் இது கடந்த கோல்ஃபேஸ் போராட்டத்திலேயும் ஜூலை 12ஆம் தேதி இந்த கருத்துகள் ஒரு புது மக்கள் அமைப்பு மற்றும் அரசியல் பொருளாதார மாற்றங்களுக்கான கருத்துகள் இதெல்லாம் நோக்கி ஒரு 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 மற்ற அரசியல் கட்சிகளுக்கு பாராளுமன்றத்தில் சேர்ந்த அரசியல் கட்சிகள், பாராளுமன்றத்து வெளியே இருக்கிற அரசியல் கட்சிகள், இது எல்லாருக்கும் இந்த கோல்ஃபேஸிலிருந்து இந்த கருத்துகள் வெளியே வந்தது. இதுக்காக எல்லாரும் அந்த நேரத்தில் கடந்த ஜூலை 12ஆம் தேதி எல்லாரும் இதுக்கு தன்னுடைய ஆதரவு தந்தாங்கள். அதென்றாலும் இப்போ இந்த போராட்டத்தில் சில பிற்போக்கான சூழ்நிலை நடந்திருக்கிறனால சில சமயம் இதற்கு அவங்க அந்த கடந்த ஜூலை 12ஆம் தேதி தன்னுடைய ஆதரவு கொடுத்த மாதிரி அந்த அளவுக்கே அந்த ஆதரவு இருக்கிறதோ என்ற சந்தேகம் எங்களுக்கு வந்திருக்கு. அதென்றாலும் அது ஒரு பிழையான கருத்து. ஏனென்றால் இன்னமும் இந்த போராட்டம் நடுகளும் நடந்து கொண்டிருக்கு. இந்த போராட்டத்தில் சில அப்ஸ் அண்ட் டவுன்ஸ் இருக்குது. அது வேறையான கருத்து. அது எப்படியும் ஒரு போராட்டம் அப்படி தான் நடந்துக்கும். போராட்டம் ஒரே வழியில் ஒரே வேகத்தில் போகாது. அதில் சில வித்தியாசங்கள் வரும். அந்த ஒரு வித்தியாசமான காரணம் இப்போ ஒரு பெரிய ஒரு ரணில் விக்ரமசிங்க மற்றும் ரணில் ராஜபக்ச குழு மற்றும் பொதுஜன முன்னணி இவங்கள் சேர்ந்து நடத்துகிற மக்களுக்கு எதிராக நடக்கிற ஒரு அடக்குமுறை இருக்குது. அதால் போராட்டம் ஒரு வித்தியாசமான நடவடிக்கை எடுத்துக்கொண்டிருக்கு. அது வேறு காரணம். அதுண்டாலும் இந்த போராட்டத்துக்கு இருக்கிற போராட்டம் வளர்ந்ததுக்காக போராட்டம் உருவாகிறதுக்காக இருந்த பிரச்சனைகள், அந்த சமூக பிரச்சனைகள், பொருளாதார பிரச்சனைகள், அரசியல் பிரச்சனைகள் இன்னமும் வளர்ந்து கொண்டு போகுது. இனி இந்த நேரம் உங்களுக்கு தெரியுது IMF தன்னுடைய திட்டங்கள் கொடுத்து அவங்களுடைய திட்டத்தோடு தான் இப்போ பட்ஜெட் ப்ரொபோசல்ஸ் வந்திருக்கு. இனி இதால் எங்களுக்கு விளங்குது கடந்த 45 வருஷம் பூரா நாங்கள் இந்த IMFல இவங்களுடைய டிமாண்ட்ஸோடு தான் எங்களுடைய பொருளாதார நடவடிக்கைகள் இடம் எடுத்தது. அது UNP ஆட்சியாக இருக்கலாம், பொதுஜன முன்னணி ஆட்சியாக இருக்கலாம், பலவிதமான ஜனாதிபதியார்கள் இருக்கலாம். அண்டே 1977ஆம் ஆண்டு ஜெயவர்தன இந்த நவதாராளவாத பொருளாதார திட்டத்தை கொண்டு வந்த நேரத்திலிருந்து நெடுகளும் இந்த 45 வருஷம் பூரா இந்த நடவடிக்கைகள் தான் இருந்தது. இதனால் இது புதுசான காரணம் இல்லை. இப்போ இந்த IMF இல்லாமல் எங்களுடைய பொருளாதாரத்துக்கு ஒரு விதமான வழி இல்லைன்ற மாதிரி ஒரு கருத்து மக்கள் மத்தியில் வந்திருக்கு. இனி எதுக்கும் நாங்கள் எதிர்ப்பு. ஏனென்றால் இது மக்கள் மத்தியில் பொதுமக்கள் மத்தியில் தாக்குதல் ஒன்று நடக்கிற மாதிரி ஒரு திட்டம் அதுதான் இப்போ நடந்து கொண்டிருக்கு. IMFல கொண்டு துரிச்சிருக்கிறது அந்த மாதிரி ஒரு ப்ரோக்ராம். அதனால் அதுக்கும் நாங்கள் எதிர்ப்பு காட்டுறோம். இனி இந்த மாதிரி சூழ்நிலையில் இந்த மக்களுடைய ஜனநாயக உரிமைகள் இல்லாமல் இந்த மாதிரி சூழ்நிலைகளில் நாங்கள் ஒரு பக்கத்தில் நாங்கள் இந்த போராட்டத்தை வளர்ச்சியை எதிர்பார்க்குறோம், வளர்க்க வேண்டும் என்ற அடிப்படையில் எங்களுடைய நடவடிக்கைகள் எடுத்துக்கொண்டிருக்கிற நேரத்தில் அடுத்த பக்கம் நாங்கள் கடைசியாகவும் இன்னொரு காலம் சொல்கிறது தேர்தலுக்காக மற்ற கட்சிகள் எதிர்கட்சிகள் எல்லாரும் சேர்ந்திருக்கிற இந்த நேரத்தில் இந்த தேர்தல் ஒரே வழி என்று சொல்கிறது பிழை. என்றால் தேர்தல் வேண்டும், ஒரு புது மக்கள் ஆணையம் வேண்டும், அது உண்மை. அதே நேரத்தில் அது அரசியல் போராட்டத்தோடு அதில் சேர்ந்து கொண்டு வரணும். அரசியல் போராட்டத்தில் கொண்டு வந்த கருத்து இதில் நாங்கள் வெளியெடுக்கணும். அது வெளியெடுக்கிற ஒரே வழி நாங்கள் ஒரு ரெஃபரண்டம் ஒன்று கொண்டு வரணும் புது மக்கள் அமைப்புக்காக. அதையும் இந்த பொது தேர்தலில் சேர்ந்து கொண்டு வரணும்னு தான் எங்களுடைய கருத்து. Dear friends, we call this press conference to in one hand we want to reveal our political proposal on this according to the prevailing crisis situation. In one hand we can see that the budget proposals presented by the President, the Finance Minister by himself yesterday, and it is very clear now we have been following this neoliberal policies
implemented by the IMF for the last 4.5 decades. So this is not a new thing that when Mr. Ranil Wickremesinghe, when he said that the open economy was a failure, but we think that that is not the truth, because we have been following for the last 4.5 decades the same neoliberal policies, and we are facing a situation due to the open economy policies in economic terms. On the other hand, due to the political system we have been following for the last 74 years. So we need a change. So what we are saying here now, most of the political parties represented in the parliament and outside the parliament, everybody, they are calling for an election. And they, it seems they are saying that they can solve each and every problems in economic in terms of economy and political. It seems that they are saying that they can solve all the problems by holding an election, but that's not true. We know that the President Ranil Wickremesinghe, the successor president, and the Rajapaksa clan and the Podujana Peramuna party, they don't have the people's mandate. It's clear, it's quite clear, they don't have the mandate. We have seen on 9th of July this year, then President Gotabaya Rajapaksa had to flee the country due to the uprising of the people. So it's quite clear that they don't have the mandate. That's the obvious thing. But on the other hand, if someone says that holding an election, that is the only solution, we don't agree with that, because the election cry is also a result of the uprising, result of the people's struggle. Therefore, if someone wants to have an election, we don't oppose the election, because we know that Podujana Peramuna, Rajapaksa clan, Ranil Wickremesinghe, they don't want an election. That's why they want to postpone the local government election. They are trying to use several methods to postpone the local government election. That is very obvious. But on the other hand, if someone says the holding an election is the only solution, it is not going to be the truth, because you can't avoid or you can't forget the struggle, because there is an ongoing struggle. Now it has been lasting for several months. So due to this struggle only, we can have a position to call for an election. Therefore, the struggle and mainly the main slogans of the struggle, the main slogans according to the political reforms and economic reforms, it should be included in this election. It should be combined with this election. If someone wants to have an election, hold an election, he or she, the party, should agree to combine all the political reforms and all the economic reforms generated by the struggle, Aragalaya, for the last few months. Therefore, Frontline Socialist Party, we vehemently urge all the people and all the political parties and all the groups, the new constitution should be established, and a referendum should be combined with the election. If there is an election, there must be a referendum should be combined with the general election. That referendum for a new constitution, the content of the constitution, it has been revealed for the last few months in the Galle struggle and in People's Council and different political arenas. It has been discussed, and still it has been discussing. So we can improve the content of a new People's Constitution, but definitely the People's Constitution with the content should be combined with the election, with a general election. That's our main slogan. And if someone tries to forget, or if someone tries to
avoid the struggle or the content of the struggle or the requirement and main slogan of the struggle, it is a kind of a betrayal of the struggle. We know that when the Golface protesters, when they presented their program back in 12th of July, all the political parties represented in the parliament and outside the parliament and most of the trade unions, they agreed. They agreed to the document. They agreed all the slogans presented by the Golface protesters at that time. But now it seems that they have been forgetting about the content of that reforms, the political reforms, and especially the economic reforms. And now they are trying to find their way to grab power. So that is the situation we are facing. Therefore, we stress to have a referendum with the election, and the referendum should be for a new constitution. The content of the new constitution should be revealed to the people, and we are, as a leftist party, Frontline Socialist Party, from now on we are going to campaign among the people about a new constitution and the content of the new constitution. In that content, numerous times it was revealed that the executive presidency should be eradicated. At the same time, the electoral system should be reformed, and at the same time, the education and health and transportation should be a basic right of the people. So it should be, all these it should be included in this constitution. So it should be go before the people for a mandate. So this is our main requirement at the moment. Therefore, we are again saying that if there is an election, there must be a referendum for a new constitution, and the new constitution should be revealed. The content of the constitution should be revealed to the masses. And in 1972, we have a kind of a different action, because when the government wanted to break away from the 1948 Salisbury Constitution, they used the 1970 general election to as a referendum to because they before the election they expressed their views, and they said that this election was going to be a referendum or a mandate for a new constitution. That is how they created 1972 constitution. So it means that we have that experience in the past. We have done in our political history. We have this experience in the past. Not the same we are proposing, but we have that extra constitutional events. Therefore, according to the present constitution, it says we need, according to the present constitution, there are some provisions included. If you want to change a clause, you have to go for 2/3 majority, and on the other hand, you need a referendum. So who is the person to call the referendum? The president himself has to call for a referendum. So it is very contradictory. That is Jaya Jayawardena's trick. So we are tricked. We have been tricked for the last 4.5 decades. Because if there are some clauses, it can be changed by using a referendum, but the person who has to call a referendum is the president himself. So he doesn't want to call for a referendum to change these clauses. Therefore, we don't have that. By using the present constitution, we don't have that provisions. That's why we are proposing we need to have an extra constitution, extra constitutional action to change the constitution. That's why we are proposing to have a referendum for a new people's constitution with the same with the general election. And you know that before the Aragalaya, before the struggle, and we have been learning for decades that there are three pillars: the judiciary, the legislature, and the executive. And these are the three pillars, and this is the
basis of the democracy. But now, after the struggle, now we know that there is another pillar, that is people's power, the pillar of people's power. It was emerged after this struggle, and we knew how powerful that pillar was, because the legislature, the judiciary, they couldn't remove the president, but finally the people's power was able to remove the executive president from his seat, and he had to flee the country. So it was an experience. It is not an opinion. It was not an ideological opinion, but it is what we have experienced in the recent past. So it is an experience. It means there is another pillar emerged after this struggle, Aragale. Therefore, no one can describe or no one can analyze the political situation in Sri Lanka hereafter without this pillar of people's power. So, pillar of people's power should be engaged in the future politics in Lanka. If someone thinks that it was there on July 9th, now it has been vanished or it has been faded away, it is wrong, because it is there. And we as a leftist party, we know that how powerful this pillar of people power, so we need to activate this people's power in the future. Therefore, if someone wants to have a connection, if someone wants to to combine the struggle with the future elections, so should be a referendum for a new constitution. That's our proposal.